program එක පටන් අරගෙන normal flow එක යනකොට ඊට පස්සේ ඔන්න දැන් තියෙනවා condition එකක්. ඒ කියන්නේ මොකක් හරි බාධකයක් වගේ එකක් තියෙනවා. ඒ බාධකයේ ඊට පස්සේ අපිට පැති දෙකකට වෙන් කරනවා. එහෙම නැත්නම් මේක අපිට කියන්න පුළුවන් මොකක් හරි ජංක්ෂන් එකක් කියලා. ඒතකොට මේ ජංක්ෂන් එකෙන් අපිට මේ පැත්තට යන්නත් පුළුවන්, මේ පැත්තට යන්නත් පුළුවන්. හැබැයි අපිට ඕන විදිහට මේ true කියන පැත්තට හරි false කියන පැත්තට හරි යන්න හැකියාවක් නැහැ. ඒ මොකද මෙතන අපි දැන් දාලා තියෙන condition එකක්. condition එකක් කියලා කියන්නේ මොකක් හරි මෙතන අපි දෙන එකක්. ඒ සමාන වුණොත් එකට උදාහරණයකට අපි දැන් මෙහෙන් ඒව අපි input කරගන්නවා. ඒගේ අගය එකට සමාන වුණොත් තමයි මෙන්න මේ පැත්තෙන් යන්න දෙන්නේ. එකට සමාන නැත්තම් මෙන්න මේ false කියන පැත්තෙන් යවලා program එක terminate කරලා දානවා. ඔන්න ඔය වගේ සරල දෙයක් තමයි අපිට මේ if else වලින් කරගන්න පුළුවන් වෙන්නේ. යම්කිසි condition එකක් අපිට දෙන්න පුළුවන්. ඒ condition එක true වුණොත් එහෙම නැත්තම් condition එක අපිට සපුර ගන්න එහෙම නැත්තම් ඒක ක්‍රියාත්මක කරගන්න පුළුවන් වුණොත් අපිට හරියටම අවශ්‍ය පැත්තට යන්න පුළුවන්. එහෙම නැත්තම් by default එහෙම නැත්තම් program එකේ condition එක false වුණොත් එහෙම නැත්තම් down වුණොත් false පැත්තෙන් ගොඩක් වෙලාවට යනවා. අපිට මේකේ පැත්ත මාරු කරලා ඕනනම් අපිට condition එක false කරලා true පැත්තෙන් යන්නත් පුළුවන්. නැත්තම් condition එක true කරලා true පැත්තෙන් යන්නත් පුළුවන්. මේ විදිහට ඒක condition එක හදන විදිය අනුව වෙනස් වෙනවා. කොහොම හරි අපිට if else ගත්තොත් ප්‍රධාන path දෙකයි තියෙන්නේ. එක්ක false එක, එක්ක true එක. මෙන්න මේ flow දෙක හරහා තමයි යන්න තියෙන්නේ. හරි if else එකට අදාළව සරලව flow chart එකේ දේවල් ටික තමයි ඔය තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ වගේ සරලව syntax එක බලන්න පුළුවන් if else අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඇත්තටම ලොකු දෙයක් නෑ. ඉස්සරවම if කියලා දාගෙන ඊට පස්සේ අපිට condition එක දෙන්න පුළුවන්. condition එක කියන්නේ උදාහරණයකට අපි දැන් නිකන් දීලා තියෙනවා කියලා හිතමු a සමානයි 1යි කියලා. දැන් මෙයා බලනවා a සමානද 2කට. එහෙම සමාන වුණොත් ඔන්න මෙයාගේ ඇතුලේ මොකක් හරි බ්ලොක් එකක් තියෙනවා. එක්ක print කරන්න මේ වගේ මොකක් හරි දෙයක් තියෙනවා වෙන්න පුළුවන්. බැරි වෙලා හරි දැන් මේ ස්ලයිඩ් එකේ දුවලා දැක්කා condition එක false වුණොත් එහෙම අපි දීලා තියෙන condition එක දැන් මේක තමයි condition එක. මේ condition එක false වුණොත් ඒ කියන්නේ a සමාන වුණ නැත්නම් 2කට කියන සංඛ්‍යාවට මෙයාට යන්න පාත් එකක් තියෙන්න ඕනේ. 2කට සමාන වුණොත් මෙන්න මේ පැත්ත තියෙනවා. condition එක true වුණොත්. දැන් true නැහැ. දැන් false වුණේ. false වුණ හින්දා ඔන්න මෙයාට false කියන පැත්තෙන් යන්න ඕනේ. එහෙනම් a කියන පැත්තෙන් යන්න අපි දාලා මෙයාට else කියලා පාරක්. ඔන්න else කියන පාර හදනවා. දැන් අපි if කියන්නේ condition එකත් එක්ක අපි දාන කොටස condition එක true වුණොත් ඔන්න ඒ පැත්තෙන් යන්න පුළුවන්. false වුණොත් එහෙම else එක හරහා යන්න පුළුවන්. හරි. එහෙනම් if කියලා දැම්මා condition එක දැම්මා condition එක true වුණොත් එයාගේ block එක ඇතුළට යනවා. බැරි වෙලා හරි condition එක false වුණොත් එයාට ඒ block එක ඇතුළට යන්න විදිහක් නැහැ. එයාට තියෙන එක පාරයි තව else එක හරහා යන්න ඕනේ. condition එක false වෙලා මොනවා වුණත් එයාට යන්න තියෙන්නේ එක පාරයි. ඒ කියන්නේ false වෙනවා කියන්නේ යන්න වෙන පාරක් නැහැ. යනවා නම් අනිවාර්යෙන් else එක හරහා යන්න විතරයි තියෙන්නේ. එහෙනම් else එක හරහා ගිහිල්ලා මේක ඇතුළේ මොනවා තිබ්බත් ඒ දේවල් ටික ඉවර කළා තමයි මෙයාගේ මේ සිලෙක්ෂන් කොටස ඉවර කරන්න තියෙන්නේ. මේ තමයි syntax එක. ඒතකොට අපි example එකක් බැලුවොත් මේ විදිහට තේරුම් ගන්න පුළුවන් දැන් ඔය කියපු කතාව මොකද්ද කියලා. integer a සමානයි 10යි, integer b සමානයි 17යි. integer data type variable දෙකක් තියෙනවා a සහ b කියලා values 10 සහ 17 කියන values වලින්. ඊට පස්සේ condition එක දාලා check කරනවා if a විශාලද b ට. 10 විශාලද 17ට. ඔක තමයි check කරලා තියෙන්නේ. a විශාලද b ට. එතකොට දැන් අපි දන්නවා බලපු ගමන් මේ a b ට වඩා විශාල නෑ. මොකද 10
කියන සංඛ්‍යාව 17 කියන සංඛ්‍යාවට වඩා කුඩා. එහෙනම් condition එක false වෙනවා. false වෙනවා කියන්නේ මෙයාගේ block එක හරහා යන්න හැකියාවක් නැහැ. ඒක නිසා මෙයාට යන්න තියෙන එකපාරයි else එක. එතකොට else එක හරහා ගියා මෙන්න මේ කියලා තියෙන message එකත් එක්ක output එක ගෙනවා. output එක කියලා තියෙන්නේ ඉස්සරව මෙතන b ව තමයි මුලින් දාලා තියෙන්නේ. එහෙනම් b ගේ value එක එනවා එතෙන්ද. ඊට පස්සේ a ගේ value එක එනවා මෙතෙන්. එතකොට output එක බලා ගන්න පුළුවන් මේ විදිහට 17 is greater than 10. 17 කියන සංඛ්‍යාව 10ට වඩා විශාලයි කියලා මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. දැන් බැරි වෙලා හරි මේ condition එකේ දැන් ඔයාලා relational operators කතා කරලා ආවේ greater than mark එක less than mark එක ඊට පස්සේ greater than or equal mark එක less than or equal මේ දේවල් අපි කතා කරා. එතකොට දැන් මේකේ පැත්ත මාරු කරොත් අපි a less than b ඒ කියන්නේ 10 කුඩායි නම් 17ට වඩා. ඔන්න දැන් මේ අවස්ථාවේදී condition එක true වෙනවා. මේ අවස්ථාව නෙමෙයි. මෙන්න මෙතන අපි කතා කරපු අවස්ථාවේදී condition එක true වෙනවා. ඒ true වෙන නිසා ඔන්න මෙයාගේ block එක ඇතුළට යනවා. අන්න ඒ අවස්ථාවේදී අපිට බලා ගන්න පුළුවන් output එක a කියන value එක මුලින් එනවා. b ගේ value එක ඊට පස්සේ එනවා. එතකොට දැන් මේ output එක වෙනස් වෙනවා. a is greater than මෙතන දැන් මෙහෙම ගැටලුවක් තියෙනවා. දැන් මෙතන දාලා තියෙන output එකක් දාලව අපි මේකේ value එකත් වෙනස් කරමු 18ක් වගේ. දැන් මේ හදලා තියෙන එකට දාලා නැත්නම් output එක මේ message එක print වෙන්නේ නැහැ. නැත්නම් අපිට ගැටලුවක් නැහැ. මේ තියෙන condition එකම තියලා මම මේකේ value එක විතරක් මාරු කරනවා. එතකොට 18 කියන සංඛ්‍යාව විශාලයි කියලා එනවා. greater than 17ට වඩා. ඔන්න ඔය විදිහට තමයි output එක එන්නේ. හරි. ඔය ඇවිල්ලා සරල ප්‍රෝග්‍රෑම් එකක්. ඒතකොට if else වල දැන් කතා කරපු example එක පැහැදිලිව පොඩ්ඩක් අත උස්සන්න බලන්න. සරලම දෙයක්. ලකුවට මුකුත් අමාරු දේවල් මේකේ මුකුත් නෑ මෙතන. මේ කොටස පැහැදිලිව අත උස්සන්න. හරි. ඒක කට්ටියට පැහැදිලි. එහෙනම් අපි ඊළඟ කොටසට යමු. මේ තියෙන්නේත් ඒ වගේම තවත් example එකක් තමයි. දැන් මේකෙදි බලන්නේ අපි දැනට මේකේ අපි value එකක් හදලා තියෙනවා integer number කියන එකට. එහෙම නැත්නම් number කියන එක්කෙනාගේ value එක 75යි කියලා හදලා තියෙනවා. එතකොට මේ 75ට සාපේක්ෂව තමයි මෙතන condition check කරගෙන ඊට පස්සේ ඒ දේවල් කරගෙන යනවා. එහෙම නැත්නම් අපිට සාමාන්‍ය normal දෙන්න පුළුවන් user input එක අරගෙන user input එකට අදාළව condition check කරන්න පුළුවන්. ඒක මම practical කරලා පෙන්නන්නම්. ඒ වගේ example එකක් මේකෙදි වෙන්නේ integer number සමාන 75යි integer number greater than 100. number එක 100ට වඩා greater than උත්. එහෙම නැත්නම් 75 කියන සංඛ්‍යාව විශාලයි නම් 100ට වඩා print කරන්න කියනවා. කලින් වගේම අපේ number එක 75 කියන එක මෙතන එනවා. 75 එහෙම නැත්නම් 75 is greater than 100. මෙන්න මේ කියන message එක එනවා. දැන් condition එක true වෙන්නේ නැහැනේ. මොකද අපි දන්නවා මේ statement එක false වෙනවා. එහෙම නැත්නම් මේ condition එක false වෙනවා. මොකද 75 කියන number එක 100ට වඩා greater than නැහැ. ඒක less than කියලා අපි දන්නවා. ඒක හින්දා මේ block එක හරහා ඒ දේ අපිට ක්‍රියාත්මක කරගන්න වෙන්නේ නැහැ. එහෙනම් අපි යනවා ඊළඟ එකට. දැන් මෙතන තියෙන්නේ else එකක් විතරක් නෙමෙයි else if එකක්. else if කියලා කියන මේ අවස්ථාවේදී සාමාන්‍යයෙන් සරලව උදාහරණයක් කිව්වොත් අපිට සාමාන්‍යයෙන් මොකක් හරි දෙයක් කරන්න යනකොට එක්ක option එකක් තියෙනවා තවත් option එකක් තියෙනවා එහෙම නැත්නම් අවසානයේ කරන්නම දෙයක් නැතුව
මේ වගේ එකක් තියෙනවා. එක්ක option 1 එක අපිට යන්න පුළුවන් option 1 එකට කැමති නම් option 2 එකට යන්න පුළුවන්. option 1 එකේ දේවල් කරගන්න බැයි නම් option 2 එකෙත් කරගන්න බැහැ නම් අපිට අනිවාර්යෙන් යන්න තියෙන්නේ මෙච්චරයි මේ පාර විතරයි default එක. එහෙනම් default එක විදිහට තමයි මේකේ else එක වැඩ කරන්නේ. එහෙනම් අනිවාර්යෙන් if එකක් අපි දැම්මොත් අනිවාර්යෙන් else එකක් එන්න ඕනේ. හැබැයි else එකක් නැතුව if එකකට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. අයිත් පාරක් කියන්නම් ඒක. if condition එකක් එක්ක else එක දාන්න පුළුවන්. ඒ කියන්නේ else එකක් නිකන් අපිට දාන්න බෑ. else එකක් දානවා නම් if එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. හැබැයි if එකක් විතරක් දාලා අපිට else එකක් නොදා if එක විතරක් තනියෙන් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි else එකට තනියෙන් පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් නැහැ. මොකද if එක බේස් කරගෙන තමයි else එක එන්නේ. එහෙම නැත්නම් if කියලා condition එක මත තමයි ඒක හරහා යන්න බැරිනොත් මෙයාට තව option එකක් විදිහට else එක එන්නේ. එහෙම නැත්නම් අපි බලන්නේ if එක විතරයිම නම් if එක විතරයි තව මොකුත් option දෙන්නේ නැහැ. එහෙනම් බැරි වෙලා හරි a සමානයි 1 කියලා බලනවා නම් a සමාන 1 වුණොත් විතරයි ඒ දේ ක්‍රියාත්මක වෙන්නේ. එහෙම නැත්නම් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මෙතනින් එහාට තියෙන ප්‍රෝග්‍රෑම් එකේ ඉතුරු දේවල් ටික ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ මේ විදිහට if එකේ බ්ලොක් එක තියෙනවා. a සමාන 1 වුණොත් අපි මේ කතා කරන ප්‍රෝග්‍රෑම් එකේ a සමාන 1යිද කියලා තමයි බලන්නේ කන්ඩිෂන් එක. a 1 වුණොත් එහෙම මේ බ්ලොක් එක ක්‍රියාත්මක වෙනවා. එහෙම වුණ නැත්නම් අපි හිතමු a 2යි කියලා තමයි එන්නේ. එහෙනම් මේ කන්ඩිෂන් එක false වෙනවා. තවදුරටත් එතකොට මේ if එක වැඩ කරන්නේ නැහැ. මෙයා එතනින් එහාට තියෙන ප්‍රෝග්‍රෑම් එක කරගෙන යනවා. ඔය විදිහට තමයි if else and if else else if එක මේ වගේ කියන දේවල් ක්‍රියාත්මක වෙන්නේ. දැන් එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් else if කියලා තියෙනවා. කලින් තිබ්බ if විතරයි. දැන් තියෙනවා else එකයි තව if එකකුත්. එතකොට if එකක් තියෙනවා නම් condition එක අනිවාර්යෙන් තියෙනවා. දැන් මෙතන else එකක් තියෙනවා නිකන් තවත් option එකක් මෙයාට දෙනවා කියලා තමයි මෙතන මේකෙන් කියවෙන්නේ. එතකොට if එකක් තියෙනවා කියන්නේ condition එකක් තියෙනවා. මේ තියෙන්නේ මේ වගේ තවත් condition එකක්. ඉස්සරෝම් බැලුවේ number එක 100ට විශාලයිද කියලා. 100ට විශාල වුණේ නැහැ. ඒකින්ද මෙයාට ඊළඟ option එකට යන්න සිද්ධ වුණා. ඒකේ බලනවා number එක බිඳුවට විශාලද logical and එකක් දාලා තියෙනවා. ඒ වගේම number එක 100ට වඩා කුඩාද? number එක බිඳුවට වඩා විශාලද? අපි දන්නවා 75 බිඳුවට වඩා විශාලයි. ඒ කියන්නේ එක පැත්තක් ඔන්න non zero වුණා. දැන් මෙතන තියෙන්නේ අපි operators පාඩමේදී කතා කරා logical and එක. මේක non zero වුණා මේ left පැත්ත. ඊට පස්සේ right පැත්ත අපි බැලුවොත් එහෙම 75 කියන එක කුඩාද 100ට. ඔන්න දැන් අපි දන්නවා මේකත් හරිනේ. එහෙම නැත්නම් මේකත් non zero වෙනවා. ඒ කියන්නේ දෙපැත්තම non zero වුණා කියන්නේ මෙයාගේ දාලා තියෙන logical and එකක් නිසා ඔන්න මේ දෙන්නගේම දෙපැත්තම හරි non zero නම් output එක true කියලා බලා ගන්න පුළුවන්. එහෙම වුණොත් ඔන්න මෙයාගේ block එක ඇතුළට එනවා. ආවට පස්සේ මේ message එක print කරනවා. හරි. ඊට පස්සේ අපි හිතමු මෙතන මේ condition එකත් එක පැත්තක් හරි මේ දෙපැත්තෙන් false වුණා. අපි හිතමු ඍණ 75 තමයි මෙතන දීලා තිබ්බේ. එතකොට number එක බිඳුවට වඩා විශාලද කියලා බලද්දී අන්න ඒ අවස්ථාවේදී මේක ඍණ 75 නිසා false වෙනවා. false වෙලා එක පැත්තක් down වෙන හින්දා මේකේ output එක වැඩ කරන්නේ නැහැ සම්පූර්ණ. එහෙම නැත්නම් මෙයා මෙතනින් එහාට යන්න දෙන්නේ නැහැ මෙයාගේ block එක ඇතුළට. ඒ අවස්ථාවේදී මෙයාට ඒ option එකක් නැතුව මෙයාට තියෙන අනිත් අන්තිම මාර්ගයෙන් යන්න වෙනවා. එහෙම නැත්නම් else එක කරා යන්න වෙනවා. print d is less than or equal to 0. එතකොට number එක අපි දුන්නේ ඍණ 75 කියලා. එහෙම නැත්නම් -75 කියන එක less than or equal to 0. එක්ක less than 0 එහෙම නැත්නම් equal to 0. equal to 0 කියන එක අපි දන්නවා වෙන්නේ නැහැ. ඒකින්ද less than 0 කියන එක මේ අවස්ථාවේදී අපිට බලා ගන්න පුළුවන්. මේක normal message එකක් විදිහට තමයි. හරි.